අයිබෝන් ලංකාවේ බිස්නස් එකක් කරන ඔයා ඔන්ලයින් පේමන්ට්ස් අරගන්න ලේසිම විදියක් හොයනවද? PayHere කියන්නේ ලංකාවේ ව්‍යාපාර 5000කට වැඩි ප්‍රමාණයක් විශ්වාසයෙන් ඔන්ලයින් පේමන්ට්ස් අරගන්න යූස් කරන ලංකාවේ හොඳම පේමන්ට් ගේට්වේ එක. මේ වීඩියෝ එකෙන් අද අපි කතා කරන්නේ PayHere වලට ඇප්ලයි කරන්නේ කොහොමද කියලා. ඔයාගේ බිස්නස් එක තනි පුද්ගල ව්‍යාපාරයක්, හවුල් ව්‍යාපාරයක්, ප්‍රයිවට් ලිමිටඩ් කම්පැනි එකක් විදිහට ලියාපදිංචි කරලා නම් තියෙන්නේ. ඔයාට PayHere සඳහා ලියාපදිංචි වෙන්න බිස්නස් එකේ නමින් හදපු බැංක් account එකක් ඕන. මේකට ඕනෑම දේශීය බැංකුවක කරන්ට් account එකක් හෝ සේවිංස් account එකක් යූස් කරන්න පුළුවන්. ඔයාගේ බිස්නස් එකට බිස්නස් රෙජිස්ට්‍රේෂන් එකක් තවමත් නැතිනම්, එහෙමත් නැත්නම් ඔයා ෆ්‍රීලාන්සර් කෙනෙක් නම් ඒත් ඔයාට PayHere සඳහා ඇප්ලයි කරන්න පුළුවන්. මේ ගැන වැඩි විස්තර දැනගන්න අපේ hotline එකට කෝල් එකක් දෙන්න. එහෙම නැත්නම් අපේ Facebook page එකට message එකක් එවන්න. PayHere වලට ඇප්ලයි කරන එක ඔන්ලයින්ම කරන්න පුළුවන්. ඒකට මුලින්ම ඔයා මෙන්න මේ විදිහට user account එකක් හදලා ඒකට log වෙලා අදාළ activation form එක fill කරලා submit කරන්න ඕන. ඊට පස්සේ එතනින් auto generate වෙන PayHere agreement එක download කරලා ඔයාගේ signature එක දාලා මෙන්න මේ විදිහට upload කරන්නයි තියෙන්නේ. PayHere සඳහා ලියාපදිංචි වෙන්න අපි කිසිම මුදලක් අය කරන්නේ නැහැ. PayHere භාවිතා කරන ඔබ වෙනුවෙන් අපි පැකේජ් තුනක් හඳුන්වලා දීලා තියෙනවා. PayHere Lite පැකේජ් හරහා කිසිදු මාසික ගාස්තුවක් නැතුව ඔබට ඔන්ලයින් පේමන්ට්ස් ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔබේ අවශ්‍යතාවය අනුව PayHere Plus, PayHere Premium පැකේජ් සඳහා මාරු වෙන්න පුළුවන්. ඒ පැකේජ් වලට විශේෂ වෙච්ච පහසුකම් ගැන වැඩි විස්තර ඔයාට අපේ වෙබ්සයිට් එකට ඇවිල්ලා බලන්න පුළුවන්. විශේෂම දේ තමයි ඔයාට ඕනම වෙලාවක මේ පැකේජ් අතර නොමිලේම මාරු වෙන්න පුළුවන්. ඉතින් ඔබත් මෙච්චර කාලයක් ඔන්ලයින් පේමන්ට්ස් ගන්න හිත හිටියනම් අදම PayHere එක එකතු වෙන්න. වැඩි විස්තර දැනගන්න අපේ hotline එකට කෝල් එකක් දෙන්න. එහෙම නැත්නම් අපේ Facebook page එකට message එකක් එවන්න. ඔබට සහාය වන්න අපේ සේවා නියෝජිතයන් ඕනෑම වෙලාවක සූදානම්.